අපේ මහත්තයා ගස්වල අතුරලා දැන් හැම ගලවන්න හදන්නේ. අම්ම අඟ මෝරලා තියෙන්නේ. ඒ කුමාර මාමා එන්නේ, කුමාර මාමා එන්නේ. කලබල වෙන්න එපා. මහත්තයා. චූටි මහත්තයා. හරි හෝදිසිය. දැන් බලන්න එන්න බලන්න මොකද වෙලා තියෙන්නේ කියලා බලන්න. මදුරුවොත් කනවා. මහත්තයා. අං ගස්වල දැන් අතුල්ලනවනේ. අං ගැලවිලා. ඈදිලා ටික. දැනුයි ආවේ ගෙදර. ඊයේ හැන්දෑ ගියාට පස්සේ. කෙහල් කන ඇද ඇද කනවා. කුරුලන්ට දුන්නා මං ඉතින් කෙහල් කන්න ඉදිලා සවුත් වෙන යනවනේ. බාගෙට කාලත් නැත්තම් කුණි. හරි හරි ඔයා කණ්ඩ ඉතින්. කවුරුවත් නෑ ඉතින්. ඔහො හො. ලේ වැක්කිරිලා මේ ඔක්කොම තෙත් වෙලානේ. මේ ලේ වැටිලා හැමතැනම අඟ ලෙලි ගියේ නෙමෙයි. බේත් දාන්න බෑනේ ඉතින් මේකට දැන්. බලපු ඉතින්. වේලුනොත් අය මේ පාත් කන්න එපා ඒ ඔළුව. හරි හරි ඔයා බය නැතුවම ඉන්න. අර එහාවත් එක්කෙනා එන්නේ. ඔයා ඉන්න ඔයා ඉන්න ඔයා කන් කෙරක කන්. ඔය අර එහාවත් එක්කෙනා එන්නේ. ඔයා මෙහෙ ඉන්න දුවන්න එපා. මෙහෙ එන්න මෙහෙ එන්න මෙහෙ එන්න. මෙහෙ එන්න මෙහෙ එන්න. මෙහෙ එන්න කොහෙද දුවන්නේ මෙහෙ එන්න.